සරමක් ඇඳන් ආවේ. මම මාව කොහෙ එක්ක යනවද දන්නේ මරන්න එක්ක යනවද දන්නේ නෑ. අම්මට හිරි වෙනවා දාලා. අඩේ කෙලවරක් නෑ නේ ඔය එන්නේ. අම්මලා සිරි කොහමද? මේ පොඩි ගමනක් ආවා. මැරෙයිද කියලා බය යන්නේ. කොත්මලේ ඉඳන් ආවා. ඒ මල්ලි මේකට මොකද්ද බං කියන්නේ? මොන ඔයද බං? ඈ? මීගා කලින් නෙමෙයි බං මේ ඔයට කියන නම මොකද්ද බං? දැදුරු ඔයට මචං මේ කොත්මලේ ඉඳන්. මරණ බය යන්නේ බලමු. නැවත ඉස්සු අල්ලන්න යන්නේ. මේ මූණ පෙන්නන්න ලැජ්ජයි කියනවා බං. ඒක නිසා ඔළුවට දාගෙන ඉන්නේ අවුලක් නෑ. ගණන් ගන්න එපා. මේ ගාන ඉස්සු බලන්න. පොඩි එකේද? උඹ ලැජ්ජාවට නේ. ඔය පොඩි උන් අතර ගන්න මල්ලි. අතර ගන්න. ගන්න පොඩි අතර. කන්නේ. මේ තෑන්ට ඔක වෙන ඉස්සද බං? යා ඔතන දැන්. අර ඔයා පැත්තෙන් උඩ ලැජ්ජාකාර. මම මෙතන අල්ලන්න. ඒ පොඩි ඒත් ඉස්සද හිටියේ. මේ ලොකු එක්ක අල්ලනවා නෑ නෑ තව අල්ලන්න බය වෙන්න එපා. ලොකු එකද? මං ලොකු එකක් වුණොත් කියනවා. මරු කොටනේ ඔය තියෙන්නේ. මේ මෙතන මැරුණ නැද්ද කො? නෑ බෑ. තුන් දෙනා ඉන්නවා පොඩි එකට. මේ මෙතන ගඳයි වගේ. පල්ල නේ. ඔය මොන නුන්ගේ මස් කනවා කියන්නේ ඇත්තද ඔය? ඈ? ඉස්සර කට්ටිය කෑව කියන්නේ ඇත්ත කතාවක් නේ නේ? කොහේ එක්ක යනවද දන්නේ නෑ බං. බීච් එක වගේ ඉන්නේ නේ. උඹ ආයෙ කැරකිලා අතෙන් නේ බං ගියේ. මාත් උඹේ පස්සෙන් එනවා. දැන් අපි අර ඉඳලා ආපු පාර නැද්ද? ඒ මෙතන යටයිද? ඒ හරි යටයි දන්නේ නෑ ඔය. අම්මට සිරි එනවා ඔය. අර පොඩි එකනා ඒ අර මොන මල්ද බං මේ? මේ මල් නෙවෙයි නේ ඔය අර හොදාන ගිහලා මල් වගේ පේන්නේ නේ. නෑ. ලොකු එකෙක් හම්බෙලා මචං. ලොකු එක කියන්නේ ගොඩාක් ලොකු නෑ සාමාන්‍යයෙන් නේ. ඔව් ඉන්න. ලොකු එකෙක් හම්බෙලා මචං ඉඳපන් යනකම්. උන් වැඩි ලොකුයිනේ. ඒ මුන්ට වැඩි ලොකුන් ඉන්නවද? පොඩක් අතර ගන්නවා. නෑ නෑ මූණ පේන්නේ නෑ මූණ පේන්නේ නෑ. ටොප් දාලා. මූ ටොප් බං. මම යෝ කියලා. මරපල්ලා මේක. යයි ඈ. මට උන් පන්නවනේ බං. පන්නවනේ. උන් මරන්න ඕන. දැන් මෙතන තුන් දෙනෙක් හිටියා නේද? හරි ඒ තුන් දෙනා කොහෙද දන්නේ නෑ. ඊට ලොකුන් ඉන්නවද? ඔව් මේකේ ලොකු මෙතන යන්නේ. මේ මොහොතින් උන්ට. ඒ මුන් ඔයාලා කඩවල විකුණන්න තියෙන්නේ. මචං මේ උණ බඩ ඇතුලේ තමයි ඉස්සෝ ඉන්නේ. ඉන්නවද? මේ උන් ඇතුළට ගිහිල්ලා ඉන්නේ නැද නේ ඔය පාරිස ආරක්ෂාවට වගේ. ඉන්නවද? මඩපුවක් ගනයි නේ. පල් වෙලා පල් වෙලා. යන්න පල්ලෙහාට තව උණු බඩ ටිකක් හොයන්න. කොයි අරයට? ඔව්. යා. ෆෝන් එක වැටෙන්න ඕනේ. ඒ මෙතන වතුර පාර සැර වැඩි නේ. වඩාගෙන දෙන්නේ. මට සිරි සැරයි තමයි නේ. මේ සෙරෙප්පු දෙක දාන යන්න බෑ ඔය. ඉස්සෝ කී දෙනෙක්ද බං අහුවුනේ? තාම 24යි මචං අහුවුනේ. බලමු ඉස්සරහට ගිහිල්ලා. ඈ නෑ නෑ මං සෙල්ෆි එක දාලා තියෙනවා බය වෙන්න එපා. ඔය ඇත්තට ඉස්සර ටික බලා ගන්නකෝ. පට්ට 40ක් තියෙන බලමු. හැබැයි බං අපේ මහවැලි ගඟේ බං මේ වගේ නෑ බං වතුර මෙහෙම ගහගෙන යන්නේ නෑනේ. රෑට ආතල්ලක් ගන්න පුළුවන් වුණා තිබුණේ. ඒ දැල්වල රෑට අහු වෙනවද? ඈ? ඒ මොකෙද්ද බං ඒ? වැලි මොකෙද්ද? උන් කනවද? ඔව් කනවනේ. අපේ අර මහවැලි ගඟේ ඉන්න උන්ගේ මේ පණු ඉන්නවලු ඔය ඔළුවේ. ඔව් ටික අල්ලන් එන්න එපා තියලා ඉන්න බා. තියලා ඔය තැයිවත් නේ. ඉස්සුද? ගල් පාරක් ගන්න ඉස්සෙල්ලා හරි. ගල ආ? අත දාන්න පුළුවන්ද? ගියාද? කල්ෙත් එඩිට් කරන්න. ඔය ඉස්සර ටික. කො? සාක්කුවේද? උන් යනවා අතෙන් පලයන්. ඒ සෑහෙන පොඩි පොඩි මාළු ටිකක් ඉන්නවනේ. නෙට් එක කරනවා නම් අපරාධ අත දාලා ගන්න ගියේ මෙයා. මේ අර ඉස්ස තුන් දෙනා අරගෙන එන්නකෝ. සාක්කුවේ දාන්න, සාක්කුවේ දාන්න එන්න. සාක්කුවේ දාන්න එනවා. සාක්කුවේ යන්නේ. සාක්කුවේ දාන්න එනවා, සාක්කුවේ දාන්න එන්න. සාක්කුවේ දාන්න එන්න. ඈ මරු ආතල් ඇත් නේ ඔය මේ පැත්තේ ඉන්නවා කියන්නේ. එතන හිටියට අල්ලගන්න බැරි වුණා බං. මේ එතන ඇයි බං අල්ලන්න බැරි එතන? මම මාව කොහෙ එක්ක යනවද දන්නේ මරන්න එක්ක යනවද දන්නේ නෑ. දාලා තියෙන්නේ. මොන්ටර මස් කරා. නෑ නෑ මම අහලා තියෙන මේ කතාවක් මේ ඉස්සර මොන්ටර මස් කෑවා කියලා මං කර තියෙන්නේ තියෙනවනේ. සෙල්ෆි එක දාලා තියෙන්නේ. ඈ? ඉස්සර එක නැද්ද? අයියෝ. මං වහලා තියෙන්නේ වහලා තියෙන්නේ. වහලා තියෙන්නේ. කොහෙ දැන් වහපු තැන අමතක වෙන්න ඕනේ. මේ කොටේ ඇතුලේ දැන් නේ තවර. නිකන් සෑහෙන දෙනව නේ මේ පැත්තේ. ඒක රෙදි හොදන ගලක්ද කොහෙද? මේ ඇත්තට මේ කුඩින් වතුර ගියා කියන්නේ නේ ඔය. අපි සෑහෙන දුර ආවනේ කිලෝමීටර් 3ක් විතර එන්නද නේ? මෙතන බිලි ගන්න නෑනේ. මරු නේ ඔය. තරමක් ඇඳන් ආවේ බං. අඩේ කෙලවරක් නෑ නේ ඔය එන්න එන්න අර නිකන් අර හයිවේ එක වගේ. කෙලින්ම පේනවා ඔය සෑහෙන හැතැම්ම ගානක් නේ. මේ යටයි දන්නේ නෑ මෙතන ඈ. ඒ උන් අමුතු පාරක් නේ. බං අර වැඩි ගානවා බං. නෑ නෑ යතුරු තියෙන්නේ. කීයක් කියලාද? ආ නෑ අල්ලපු මං ගොඩේ. ඒ උන් පාර පාර නේ. වෙලිලා මොන කියා ලොකු නේ? මොන අර ලස්සනයි අමුතු පාරක් තියෙනවා කෑ. හතර දිවි. පොඩි කාතල් දෙනවා නේ. පල්ලට. ඔතන දෙරපු තියන් එනන්නේ. වැටෙනවා පුළුවන්. මේ තනිකර වැලි නෝ තියෙන්නේ. ඈ? අර අර කඳු අම්මට කිරි යනවා දාලා. මං ඉතින් වලකටත් වටනවා කියලා. ඔය යම් බෑගෙන. මේ දෙන්න මොන හොඳ එක. කොහොමද ඉන්නේ? ඔන්න පොඩි නේ. කර කළු එකද? ඇයි අරු නැත්තේ? ඒ කෙලවරක් නෑ නේ ඔය. කෙලවරක් නෑ නේ. බලමු ආපු දුර. ඈ? එතන නැතද කියන්නේ? ඇයි? යටයිද? උඹ පණ නෑ නේ. මං මෙල කාලා නෑ මචං බලමු. කාලෙද කියන මං කාලා නෑ සිරාට කාලා නෑ. මොන රසක් තියෙද කියලා දන්නේ නෑ ඉතින් කාලා බලමු. මචං පට්ට ලස්සනක් තියෙන්නේ මේ සෝබාදහම කියන අමුතු මේ නිර්මාණ කරන තැනක් කියලා මේ බලනකො මේ පට්ට ලස්සනක් තියෙන්නේ. හිතා ගන්න බෑ මේ පොතු ගැලවෙන පොත්ත මේ ගෙවිලා ගෙවිලා තියෙන්නේ. පට්ට ලස්සනයි. මේ ගස් හතර පහක් මම වුණා. ඒ කියන්නේ අමුතු ලස්සනක් ඔය තියෙන්නේ මේ පැත්ත. හැම ප්‍රශ්නයක්ම මචං මේ සෝබාදහමට ආවම විසඳෙනවා කියලා අද තමයි තේරුනේ. පට්ටම නිදහස දැනෙන්නේ මචං ඔළුව මගේ හිර වෙලා වගේ තිබ්බේ. පට්ටම නිදහසක් දැනෙන්නේ මචං මේ වගේ තැනකට ආපුවම නිකන් අර අමුතුම ආතල්ලයක් තියෙන්නේ. මට හිතා ගන්න බෑ ඔය මේ සෝබාදහමත් එක්ක ඉන්නවා කියද්දි කට්ටිය කියන මේ ප්‍රශ්න නැති වෙනවා ප්‍රශ්න නැති වෙනවා අරක මේ කියලා ඒ වුණාට මේ ප්‍රශ්න නැති වෙනවා කියලා දැන් දැනෙන්න පටන් ගන්නවා සෝබාදහමත් එක්ක ඉඳිද්දි මම නම් කියන්නේ ප්‍රශ්නයක් ආවම සෝබාදහමත් එක්ක තනියම ජීවත් වෙලා බලන්න. පට්ට ලොකු සැනසීමක් දැනෙන හිතට. අර මල්ලිලා දෙන්නා මාත් එක්ක ආව මල්ලිලා දෙන්න ඉස්සරහින් යනවා. බලමු ඉස්සරහට ගිහිල්ලා මේ ඉස්සෝ හතරක් පහක් විතර වගේ අහු වුණා. ඒ ටිකත් පුච්චලා කාලා බලමු මොන වගේ අත්දැකීමක්ද කියලා. මං තාම කාලා නෑ පුච්චලා ඉස්සෝ. මං උඩට යන ගමන් බලමු මොන වගේ අත්දැකීමක් වේද කියලා. යා. මේ මාත් එක්ක ආ පොඩි යාළුවෙක්. බයි කියන්නේ. බයි. මේ තනිකර වැලි නේ තියෙන්නේ. අර වැහපු වැස්ස මචං මේ උඩින් වතුර ගියේ. මේ ජගුරුවේ වතුර නෑ දැන්. අර වැස්ස කාලේ සෑහෙන වතුර මේ අර ගෙවල් වලින් උඩින් ගියා කියලා මල්ලිලා කිව්වා. පට්ට වැලි තෝගයක් තියෙන්නේ මේ බීච් එක යනවා වගේ. තරම වෙනකන් ගණන් ගන්න එපා. මේ පොඩි කෙනෙක් කල්පනා වෙලාද මේ නිකන් බීච් එකේ ඉන්නා වගේ තියෙන තියෙන. මරු ආතල්ලයක් තියෙන. මේ වයිබ් එක තියෙන්නේ ඔයාලා ඇවිල්ලා බලන්න ඕනේ ඔයාලා. මේ වගේ තැනකට ගිහලා බලන්න. පට්ට නිදහසක් දැනෙන්නේ. නෑ නෑ දාලා තියෙන අවුලක් නේ. ඒ මුන් ටික කොහොමද දැක්කේ මේක? පණ නෑ. රෑටත් එන්න පුළුවන් මෙතන නෑ. ආ එන්න දෙයක් දන්නේ නෑ රෑට. ඔව් හැබැයි ඔය. ඇයි ආ හම්බෙන්නේ නැති වෙයි කියන්නේ? ඒ බෑ කියන්නේ ඒ ඉස්සෝ ටික හම්බෙන්නේ නැති වෙයි බං ආයේ. නෑ?. කො විස්තර ටික නෑනේ. ඈ? ඒ උන් පාර එනවනේ. අර සුදු ඉස්සරහ නිවන් ගමන් තියෙනවා. කොයි බං ඇත්ත සුදු ඉස්සරහ? ඇයි? මේ බඩු කෑල්ල. ඒ උන් මරු නේ. ගන්න ගන්න. ඒ අර කොලේටම ගන්නකො ඔක්කොම ටික එකවර. දාදා. අපිට දෙන්නේ නෑ බය වෙන්න එපා. මං පොඩි ඉන්ද්‍රද ගියේ නැද්ද? පිස්සු මේ අල්ලන්න ගියා. අයියා පිස්සා මේක. මගේ ඉස්ස කොහෙද බං? මේ පිස්සා. ඔව් හරි යා මැලි යන්න. හරි දැන් පාර එනවනේ උන්. ආ. ඈ? බයිට් එක නම් හොරු නේ. ටෝච් ටිකක් ගෙනාවා හරි. ටෝච් ගන්න බැහැ. බලන්න දැන් ගියේ. තරමක් ගිනි ගන්න දැන්. නැද්ද? හමු වෙන්ද? දැන් ඒක මෙහෙම මෙහෙම කරන්නේ ඔය? උඩ පොත් හරි. හොඳට කරලා තියෙන්නේ වෙන්නේ. කතා කරලා තියෙනවා පිච්චුවා. මේ දෙනා පුච්චලා තියෙන්නේ. බලමු කාලා. අමුතු රහක් තියෙන්නේ බං. මේ අර උයලා කනට වැඩිය පුච්චලා කදිනේ අර වෙනම සීන් එකක් තියෙන්නේ. එහා පැත්තේ මාළු අල්ලන කට්ටිය දැක්කේ. පෙන්නන්නද? දුර තියෙනවා පේයිද දන්නේ නැහැ හැබැයි. බලමු සූම් කරලා. පේනවා කූඹි වගේ පේන්නේ. පොඩි ඉස්සරහයි බං. ඒ කියන්නේ අමුතු රහක් තියෙන්නේ. වැලි චුට්ටක් හැපෙනවා. අර ලොකු කලපුව ඉස්සර මචං මේ ඔය වල ඉන්නේ. ඒක අමුතු රහක් තියෙන්නේ. මේක ඇතුලේ මස් තියෙනවා මේ. හවස එන්න පුළුවන් වුණොත් තව වීඩියෝ එකක් දාන්න. රෑ මාළු අල්ලන්න එන්න පුළුවන් වුණොත් වීඩියෝ එකක් දාන්න. අට රහක් තියෙන්නේ. මං ප්‍රශ්න ගොඩකින් ආවේ ගෙදර ඉඳන් ඒ වුණාට දැන් එක ප්‍රශ්නයක්වත් නෑ වගේ දැන් නෑ හැබැයි. මං කිව්වනේ ඔයාලට ඉස්සරහම සෝබාදහමත් එක්ක ඉඳිද්දි අම්මට දෙන වෙනම සීන් එකක් තියෙන්නේ. ජීවත් වෙනවද කියලා දැනෙන්නේ නෑ. ලස්සනක් තියෙන්නේ. මේ පැත්තත් පස්ස. අත් ලස්සන ඒක කියන්න බෑ ඇවිල්ලම් බලන්න ඕනේ. මේ අමුතු සීන් එකක් තියෙන්නේ..